Hi, තාක්ෂණය ගැන හොයන ඔයාව සාදරයෙන් පිළිගන්නවා EDU YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ ඔයගොල්ලෝ හුඟක්ම දන්නා Helakuru software එක. ඉතින් මේ Helakuru software එක කොහොමද Linux වලට install කරන්නේ කියන එක තමයි අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ. ඉතින් ඔයගොල්ලෝ හුඟක්ම දන්නවා මේ වෙද්දි ෆෝන් වල එහෙම ඔයගොල්ලන්ට සිංහල typing වලට නැතුවම මේ keyboard එකක් වෙලා තියෙනවා මේ Helakuru keyboard එක. ඉතින් ඒක available වෙලා තියෙනවා iPhone වලට ඒ වගේම Mac වලට ඒ වගේම Windows වලට ඒ වගේම Linux වලට. අද අපි කතා කරන්නේ completely කොහොමද Linux වල මේ software එක install කරලා ඉවරලා run කරන්නේ කියන එක තමයි අද අපි මේක සම්පූර්ණයෙන් කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් තාමත් අපේ YouTube channel එකට එකතු වෙලා නැත්නම් ඔයාලා subscribe button ඔබන්න. ඒ ළඟම තියෙන bell icon එක ඔබන්න. ඉස්සරහට දාන videos notification එකක් වශයෙන් ඔයාලා ළඟට එන්න ගන්න. ඉතින් ඔයාලට පුළුවන් සුපුරුදු පරිදි Firefox on කරලා ඉවරලා ඒකේ helakuru.lk කියන site එකට යන්න. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් get helakuru keyboard to your device කියලා තියෙනවා. ඉතින් මම මෙතන Linux OS එක තෝරනවා. තේරුවාම ඔයාලගෙන් යම්කිසි තොරතුරු වගේක් ඒගොල්ලෝ ඉල්ලනවා. ඒ තොරතුරු ටික අගෙන ඉවරලා නොමිලේ භාගත කරන්න කියන බටන් එක ක්ලික් කරනවා. ඉතින් ඔයාලට මෙතෙන්දවා save file දෙන්න. හරි මම දැන් ඉන්නේ download folder එකේ. ඉතින් මම මේ මුලින්ම මේ file එක extract කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් Helakuru වෙලා ආවා. ඒකේ Linux තියෙනවා Mac OS නේ. ඉතින් මම Linux වලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් උපදේශ මාලාවක් තියෙනවා. හරි ළඟට ඔයා application file එක helakuru.at කියලා තියෙනවා. ඉතින් ඒක select ගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් install කියලා එනවා. ඉතින් ඒක install කියන බටන් එක දෙන්න. එක්කම ඔයාගේ password එක ඉල්ලනවා. ඉතින් ඔයාගේ password එක ලබා දීලා install එක කරගන්න. ඉතින් install කරලා ඉවරනයින් පස්සේ මම computer එක නැවත restart කරගන්නවා. දැන් ඔයාගේ ubuntu settings වලට යන්න. ඒකේ region and language select කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් English US තියෙනවා. ඉතින් ඒකේ ධන ලකුණක් තියෙනවා. ඉතින් ඒ ධන ලකුණ ක්ලික් කරන්න. ක්ලික් කරලා ඉවරලා සිංහල දෙන්න. සිංහල දුන්නාම ඔයාලට බලා ගන්න පුළුවන් සිංහල හුඟක්. ඉතින් ඒකේ Helakuru version දෙකක් තියෙනවා. ඉතින් මම මේ Helakuru version දෙක add කරගෙන දැන් පෙන්නන්නම් ඔයාලට. ඊට පස්සේ manage install language select කරන්න. ඉතින් ඔයාලා දැන් මේ විදිහට Helakuru keyboard එක බලා ගන්න පුළුවන්. හරි අපි දැන් test කරලා බලමු. මම ඒ සඳහා writer software එක open කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් software එක ඉතාමත් හොඳින් වැඩ කරනවා කියලා වෙලා. ඉතින් තාමත් ඔයා අපේ YouTube channel එකට එකතු වෙලා නැත්නම් ඔතන subscribe button එක ඔබන්න. ඒ ළඟම තියෙන bell icon එක ඔබන්න. ඉස්සරහට අපි දාන videos ඔයා ළඟටම ගෙන්න ගන්න. අදට අපි ගිහින් එන්න අපි EDU අලුත් වීඩියෝ එකකින් ඉක්මනට මුණ ගැහෙමු.